හෙලෝ යාළුවනේ ඉතින් අදත් ඕගොල්ලෝ සෑම දෙනාම SL ඉලෙක්ට්‍රොනික වෙතින් ගේන තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ මම අද අරගෙන ආවේ මේ මම හදපු ඇම්ප් එකක් සහ මම හදපු බෆල් එකක්. ඉතින් මම මේක ගොඩාක් කල් පාවිච්චි කරා අවුරුදු 3කටත් වැඩි කාලයක්. හැබැයි මේ ළඟකදී ඉඳන් දැන් සතියක වෙලේ ඉඳන් මේකේ පොඩි ප්‍රශ්නයක් එන්න ගත්තා හම් එකක්. ටිකක් ලොකු හම් එකක් එන්න ගත්තා. ඒ හම් එක නැති කරන එක ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තමයි මම මේ වීඩියෝ එකෙන් අද බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත බෆල් දෙක සහ මගේ ඇම්ප් එක. මේ එහා පැත්තෙන් තියෙන්නේ ඒ ඇම්ප් එක වැඩ කරන්න අවශ්‍ය 12 වෝල්ට් පවර් සප්ලයි එක. ඒක මම ට්‍රාන්ස්ෆෝමර් එක DC කරලා හදලා තින්නේ. ඉතින් මේ මම අද මේකේ මේ හම් එක නැති කරන එක ගැන ටිකක් කියලා දෙනවා ඕගොල්ලොත් එක්ක. ඉතින් ඕගොල්ලන්ටත් තියෙන ප්‍රශ්නයක් වෙන්නේ නැති ඕගොල්ලෝ ළඟ තියෙන ඇම්ප් එකක ඇම්ප්ලිෆයර් එක මික්සර් එක වගේ සර්කිට් බෝඩ් එකක හම් එකක් එනවා නම් ඒක හදාගන්නේ කොහොමද කියන එක ගැන හොඳ අවබෝධයක් ගන්න මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් උදව් වෙයි. ඉතින් මම පෙන්නන්නම් මේක තමයි මගේ ඇම්ප් එක. ඇතුළේ ඇම්ප් සර්කිට් එකක් තියෙනවා. මේ තියෙන USB කිට් එකක්. ඉතින් මේක තමයි මේ ඇම්ප් එකට අවශ්‍ය පවර් සප්ලයි එක හදන පවර් ට්‍රාන්ස්ෆෝමරේ ඒ වගේම රෙක්ටිෆයර් එක තියෙන්නේ මෙතන තමයි. ඉතින් මේ දෙක තියෙනවා. ඊට පස්සේ පිටිපස්සෙන් බැලුවොත් 12 වෝල්ට් DC ජැක් එක තියෙනවා. මේ ස්පීකර් මේන් ස්පීකර් අවුට් දෙක තියෙනවා මේ ස්පීකර් දෙකට. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේක සම්පූර්ණයෙන් රබර් ලී වලින් තමයි හදලා තින්නේ. හැබැයි දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් මේක ප්ලග් කරාට පස්සේ මේකේ එන නොයිස් එක කොයි වගේද කියලා බලන්න. දැන් මම මේක ප්ලග් කරනවා. FM mode. මම හිතන්නේ ඕගොල්ලන්ට හොඳටම මේ ඇහෙනවා ඇති මේකේ හම් එක කොයි වගේද කියලා. ඉතින් මෙන්න මේ හම් එක නැති කරගන්න තමයි මම අද ඕගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වගේ ඇම්ප් එකක හම් එක හමින් නොයිස් එක නැති කරගන්නේ කියන එක කොහොමද අපි හදාගන්නේ කියලා බලන්න. ඉතින් ඇත්තටම මේ ඇම්ප්ලිෆයර් වල නොයිස් එක හමින් නොයිස් එකක් එනවා නම් එන්නේ ගොඩක්ම ඒ හම් එක එන්නේ පවර් හම් එකක්. ගොඩාක් දුරට ඒක 180%ක්ම එන්නේ පවර් හම් එකක්. නැත්තම් බොඩි අර්ත් එකක් නැති වුණාමත් ගොඩක් වෙලාවට ග්‍රවුන්ඩ් එක කොහේ හරි තැනක ඒ කියන්නේ හරියට කන්ටැක්ට් වෙන්නේ නැති වුණාම ඒ වගේ ප්‍රශ්න නිසා තමයි ඇම්ප්ලිෆයර් වල ඇම්ප් සර්කිට් වල නොයිස් ඇති වෙන්නේ. ඒ වගේම හමින් නොයිස් ඇති වෙන්නේ. දැන් මම ඕගලන්ට පෙන්නන්නම් මේක අපි කොහොමද හරියටම පවර් හමින් එකක්ද පවර් හම් නොයිස් එකක්ද මේකේ තියෙන්නේ කියලා අයිඩෙන්ටිෆයි කරගන්නේ කොහොමද හරියටම කන්ෆර්ම් කරගන්නේ මේක පවර් හම් එකක්ද කියලා. ඉතින් ඒකට මම භාවිතා කරන මේ පවර් සප්ලයි එක තියෙනවානේ. මම කියවනේ ඒක මම 12 ට්‍රාන්ස්ෆෝමර් එක රෙක්ටිෆයර් 4ක් දාලා DC කරලා සරලව හදලා තින්නේ. හැබැයි මේක අවුරුදු 3ක් විතර පාවිච්චි කරා. ළඟකදී ඉඳන් පොඩි ප්‍රශ්නයක් කළා හම් එකක් එන්න ගත්තා. ඉතින් මම මේ පවර් සප්ලයි එක අයින් කළා. මම මේකට පාවිච්චි කරනවා මගේ වේරියබල් පවර් සප්ලයි එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේ තින්නේ දැන් මගේ කලින් පවර් සප්ලයි එක නෙමෙයි. මේක ඇවිල්ලා මගේ වේරියබල් පවර් සප්ලයි එක. ඉතින් මේක ගැන සම්පූර්ණයෙන්ම මම මේක හදාගත්ත විදිය ගැන ඕගොල්ලන්ට වීඩියෝ එකක් කරලා දාලා තිනවා. මම ඒකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් මේක ඇම්පියර් සහ වෝල්ටේජ් වේරියබල් කරන්න පුළුවන්. ඇම්පියර් 8ක් සහ වෝල්ටේජ් 1.2 ඉඳන් වෝල්ටේජ් 35ට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඇඩ්ජස්ටබල් පවර් සප්ලයි එක. දැන් මම මේක ප්ලග් කරගන්නවා. ඕගොල්ලන්ට FM mode. ඕගොල්ලන්ට පේනවාද දැන් නොයිස් එක ගොඩාක්ම අඩුයි. යාන්තම් නොයිස් එකක් එනවා 90%කටත් වඩා නොයිස් එක මේ නැති වෙලා තින්නේ. ඉතින් මේ අපිට දැන් කන්ෆර්ම් කරගන්න පුළුවන් අපේ මගේ වේරියබල් පවර් සප්ලයි කරන නොයිස් එක
ගොඩාක් අඩුයි. හැබැයි මගේ කලින් තිබ්බ පවර් සප්ලයි එකට නොයිස් එක ගොඩක් තියෙනවා. ඉතින් පවර් සප්ලයි එකේ එන පවර් හම් එකක් තමයි මේ ඇම්ප් එක ඇතුළට යන්නේ. ඉතින් ඒක හින්දා තමයි ලොකු හම් එකක් මේ සඳහා එන්නේ. ඉතින් අපි බලමු මේක අපි කොහොමද මගහරවා ගන්නේ මගේ පවර් සප්ලයි එකේ මොන වගේ ප්‍රශ්නයක් හින්දාද වෙන්නේ කියලා බලන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක කන්ෆර්ම් කරගන්න සහ මේ වගේ ඇම්ප් එකක් පාවිච්චි කරනවා නම් SMPS පවර් සප්ලයි එකක් දෙන්න. එහෙම නැත්නම් කම්පියුටර් පවර් සප්ලයි එකක් 12 වෝල්ට් අරන් දෙන්න. මොකද ඒවැය තියෙන PODC එකක් හින්දා. මොකද මේ PODC තියෙද්දී හම් එකෙන්න තියෙන හැකියාව ගොඩාක් අඩුයි. PODC නැති වුණාම එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆෝමර් එකක් DC කරලා ස්මූතින් කැපැසිටර් දාලා හැදුවට පස්සේ කාලෙකදී ඒක පියෝම අපි ගත්තොත් කම්ප්ලීට් PODC එකක් නෙමෙයි එතන හැදෙන්නේ. ඒක හින්දා ටික කාලයක් ගියාම නොයිස් වෙන්න පුළුවන්. ස්මූතින් කැපැසිටර් එකේ කැපැසිටන්ස් එක අඩු වුණාම නොයිස් වෙන්න පුළුවන්. ඒ වගේම ඩයෝඩ් වල එක එක ප්‍රශ්න වුණාමත් ඒ නොයිස් ප්‍රශ්න එන්න පුළුවන්. හම් එක එන්න පුළුවන්. ඉතින් අපි බලමු එහෙනම් අපි ගාව තිබ්බ පවර් සප්ලයි එකේ මොකද්ද ප්‍රශ්නේ? ඒක අපි කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරපු පවර් සප්ලයි එක. ඉතින් මේ 12 ජැක් එකෙන් 12 ලයින් එක තමයි අපේ ඇම්ප් එකට යන්නේ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට මේක අරගෙන පෙන්නන්නම්. මේක ඇත්තටම මම හදාගත්ත පවර් සප්ලයි එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ සරලව 230 පැත්ත තියෙනවා ට්‍රාන්ස්ෆෝමරේ, 12 පැත්ත තියෙනවා. රෙක්ටිෆයර් කියන්නේ මෙතන තියෙන සේතු ආකාර ඩයෝඩ් හතරක් දාලා DC කරලා හදලා තියෙන. ඉතින් මේක ගොඩක් PODC නෙමේ. මෙතන ස්මූතින් කැපැසිටර්ස් එකක් දාලා මේ නැතුව තමයි මේක හදලා තින්නේ. අපි දැන් මම ඕගොල්ලන්ට පෙන්වන්න හදන්නේ මේකම අපි ටිකක් වෙනස් ක්‍රමයකට හදාගන්නේ කොහොමද කියලා බලන්න. මේ නොයිස් එක අඩු කරගන්න මේ ඩයෝඩ් හතරක් වෙනුවට මම මෙන්න මේ වගේ බ්‍රිජ් ඩයෝඩ් එකක්. එහෙම නැත්නම් අපි ගත්තොත් ඩයෝඩ් හතර වෙනුවට මේක ඇතුලේ තියෙන්නේත් මේ ඩයෝඩ් හතරක්ම තමයි. හැබැයි මේක ටිකක් හොඳයි මේකට වඩා. මේක හරහා යන්න පුළුවන් ඇම්පියර් රේන්ජ් එක වැඩි. ඉතින් මම හිතනවා මේ ඩයෝඩ් එක දාලා ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ස්මූතින් කැපැසිටර් එකක්. ඒකට අපිට මේ ඇම්ප් එක යූස් කරන්න පුළුවන් තත්ත්වෙට පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා මේ අපි හිතනවා. 100%ක් හරියන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒත් අපි අයිඩෙන්ටිෆයි කරගත්තා මෙතන තියෙන පවර් නොයිස් එකක්. පවර් සප්ලයි දෙකකට නොයිස් දෙක වෙන වෙනම ආවේ, හම් එක වෙන වෙනම ආවේ. ඉතින් ඒක හින්දා අපි මේක එළියට අරගෙන බලනවා මේ බ්‍රිජ් හතර අයින් කළා. මේ ඒ කියන්නේ මේ ඩයෝඩ් හතරේ බ්‍රිජ් එක අයින් කළා මේ වගේ කෙලින්ම බ්‍රිජ් ඩයෝඩ් එකක් දාලා මේක හදාගන්න. ඉතින් මේ තියෙන ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට් වෙන වයර් දෙක මම ඒ දෙක කපා ගත්තා. මොකද අපි මේ ඩයෝඩ් හතර පාවිච්චි කරන්නේ නැති හින්දා. ඒ කියන්නේ මේ ඩයෝඩ් වලත් එක එක ප්‍රශ්න තියෙනවා. කාලයක් යද්දි මේවත් හරියට වැඩ කරන්නේ නැති ප්‍රශ්න එන නිසා. යාළුවනේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේකේ මැද පින් දෙකට ට්‍රාන්ස්ෆෝමරෙන් එන AC ලයින් එක දීලා මේ දෙපැත්තේ පින් දෙකෙන් ධන හරින අවුට්පුට් එක අරන් ඒ අවුට්පුට් එකට අපේ 1000 UF කැප් එක පැරල් කරලා තින්නේ. ඉතින් අපි දෙන්න කලින් මේකේ බලන්න ඕනේ මේකේ වෝල්ටේජ් කොහොමද 12 තියනවාද 12 වලට වඩා DC වෙලා ස්මූත් වෙද්දි වැඩි වෙනවද කියලා ඒක පොඩ්ඩක් අනිවාර්යෙන් අපි බලන්න ඕනේ. හරි යාළුවනේ ඉතින් මේ තියෙන අපි රෙක්ටිෆයි කරලා ස්මූත් කැපැසිටර් දාලා හොඳ PO DC කම්ප්ලීට් පවර් සප්ලයි එකක් හදාගත්තා. මේ තියෙන 12 ජැක් එක. ඉතින් මම 12 ජැක් එක මුලින්ම කනෙක්ට් කරගන්නවා මගේ මේ පිටිපස්සේ තියෙන AMP PCB එකේ 12 සොකට් එකට. ඉතින් මේ විදිහට කනෙක්ට් කරගත්තට පස්සේ මේන් ස්පීකර් වයර් මම ගලවලා නැහැ.
ඊට පස්සේ මම මේක 230ට ප්ලග් කරනවා. Rider in Sri Lanka. Plus, don't miss out this Father's Day buy one get one free offer. Purchase a newly launched Swedish Studio E3 wireless earbuds and get another one free. ඕගලන්ට පේනවා ඇති noise එකෙන් 180කටත් වඩා ෆිල්ටර් වෙලා තිනවා. හම් එක ගොඩක් අඩුවෙන් එන්නේ. ඉතින් ඕගලන්ට පේනවා ඇති ඒ power supply එකමයි අපි හදාගෙන තින්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ගේ amp වල තිබ්බ noise humming power humming ඒ වගේ ප්‍රශ්න වලට මේක try කරලා බලන්න. මේක ගොඩක් දුරට හරියනවා. මේ ක්‍රමෙන් ඕගොල්ලන්ගේ noise එක ඕගොල්ලෝ හිතන ප්‍රමාණයට වඩා අඩු නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් දැන් මම මේ amp එක මේවා කරලා හදුවා වගේ power supply එක හදලත් හරි ගියේ නැත්නම් මේක මේ විදියට අයින් කරගෙන පියන අයින් කරගෙන amp PCB එක remove කරගෙන ඕගොල්ලන්ට පුළුවන් ඒ amp PCB එකේ පොඩ්ඩක් දූවිලි ඒවා අයින් කරලා contact cleaner පොඩ්ඩක් ගහලා පොඩ්ඩක් brush කරලා ඊට පස්සේ මේකේ තියෙන main ICs ඊට පස්සේ තියෙන පොඩි පොඩි preamp පැත්තේ තියෙන ICs resistor ඒ වගේ ඒවට හොඳට soldering තියන්න. මොකද මේ soldering dry වුණාමත් EN dry වුණාමත් එක එක noise එනවා. සාමාන්‍යයෙන් එතකොට ගොඩක් ground path වලට වගේ EN dry වුණාමත් එනවා. සමහරලාට heat sink earth එකක් තිබ්බමත් මේ noise ප්‍රශ්න හදා ගන්න පුළුවන්. ඉතින් අද මේ මම වීඩියෝ එකෙන් ගෙනාවේ power hum එක හදන එක ගැන තමයි. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුෙන් මම අදට සමු ගන්නවා. එහෙනම් රැඳිලා ඉන්න SL Electronic YouTube channel එකත් එක්ක. ජය වේවා.